හයි යාළුවනේ ඔයාලා වදත් පිළිගන්නවා වෙල්කම් කියලා ටෙක්ලායිර් YouTube channel එකෙන් ගෙන තවත් අන්බොක්සින් වීඩියෝ එකට. ඔයාලා දන්නේ නැති මේ වෙනට thumbnail එකේ දකින්න ඇති රුපියල් 2කට ගෙන ආපු humidifier එක අන්බොක්සින් එකට තමයි ඔයාලා මේක තුලා ඉන්නේ. ඉතින් ඇත්තටම ඔයාලා දන්නවා මේ වෙනට humidifier කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඒකෙන් වෙන ප්‍රයෝජන ඔයගොල්ලෝ මට දන්නවා ඇති. ඉතින් ඒක තමයි කියන්න ඕන ඕගොල්ලෝ රුපියල් 2කට බඩු ගෙන්නන්න තාමත් දන්නේ නැත්නම් දැන් මම ගිහින් මගේ YouTube channel එකේ තියෙන වීඩියෝ එකක් රුපියල් 2කට බඩු ගෙන්නන විදිහේ ඒක බලන්න. ඒ වගේම මම description එකේ සහ chat box එකේ ඒ වීඩියෝ එක දාලා තියන්න. ඉතින් මේ විදිහට අපි humidifier එක unboxing කරගමු. ඉතින් මම මේ විදිහට humidifier එකේ ආපු ලියුම් කවර් එක පැත්තකින් තියාගත්තා. ඉතින් ඒත් එකම අපිට humidifier එකත් එක්ක pieces 3ක් තව free හම්බෙලා තියෙනවා. ඉතින් ඇත්තටම humidifier එකෙන් වෙන වාසි ගොඩාක් තියෙනවා. ඉතින් ඇත්තටම humidifier එකෙන් අපිට කරන්ට් ගිය වෙලාවක පොඩි කූල් එකක් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක පොඩි හින්දා පොඩ්ඩයි එන්නේ කූල් එක. මේක ලොකු ඒවත් තියෙනවා aliexpress දරස් වෙන වෙබ්සයිට් වල. ඉතින් ඕගොල්ලන්ට ඒවෙන් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට මේගොල්ලන්ගේ China language එකෙන් තියෙනවා. අපිට ඒවල තියෙන ඒක සෙට් කරලා තියෙන සුදු පාට. ඉතින් ඒ වගේම තමයි මේකේ වෝල්ට් ගාන පාට රට ඔක්කොම මේකේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක made in China. ඉතින් මේ විදිහට අපි humidifier unboxing කරගමු. ඉති ඔගොන්ට පේනවා ඉතාමත් ලස්සන්ට humidifier එක තියෙනවා. ඉතින් ඇත්තටම ඒත් එක්කම අපිට charging කරන්න USB type C cable එකක් එනවා. ඊට අමතරව ඒගොල්ලෝගේ මේක පාවිච්චි කරන manual card එකක් දීලා තියෙනවා. තව මේකට නම් වෙන මොකොන්ට ලයිට් ගන්න පුළුවන්. ඒ ගහන කැලේ තමයි තියුනේ. ඉතින් තියෙන දුමේන එක ඊට සමග තියෙන on off බටන් එක ඊට පස්සේ තියෙන type C cable එක ගහන charging එක. ඉතින් මේ විදිහට ඉතින් ඊටමත් රවුම් ලස්සනට තියෙනවා අපේ humidifier එක. ඒ ඇත්තටම මේක ඇතුළට තමයි ගලවලා වතුර දාන්න ඕනේ. ඉතින් මේ විදිහට ඒක ගලවලා වතුර දාගමු. ඉතින් මේ විදිහට වතුර දාන්න පුළුවන් කියලා සඳහන් තියෙනවා ඒගොල්ලෝගේ මිලිලීටර් 200ක් විතර. ඉතින් අපි මේ විදිහට වතුර එක පිරෙන්න දාගමු. දැන් වතුර එක පැත්තකින් තියලා අපි මේක වහලා බලමු මේක ගන්න විදිහ. ඉතින් මේ විදිහට අපි මේක වතුර පුරවගෙන වහගත්තා. ඉතින් ඒත් එක්කම අපි USB type C cable එක මේකට ප්ලග් කරන් බලමු. ඒත් එක්කම කියන්න ඕන මේක USB අපිට මේ කේබල් විතරයි ඉන්නේ. අපි ඒකට ඉතින් අපේ charger එක USB wire එක ගලවලා අපිට මේක ගහගන්න සෙට් කරගන්න පුළුවන්. ඉතින් ඇත්තට මේ විදිහට අපි මේ කරන්ට් එකට ගහලා අපි බලමු humidifier එක ගහලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ විදිහට අපි වයර් එක charge කරන්ට් එකට ප්ලග් කරගෙන අපි මේ විදිහට USB type C cable එක humidifier එකට ප්ලග් කරගන්නවා. ඉතින් මේ විදිහට පේන ඇති ඔයගොන්ට සුදු පාට එළියක් යනවා ඒකේ ඔන් වුණාම. ඊට පස්සේ අපිට තියෙන on off button එක ඔබන්න. ඉතින් මේක on කරගන්නවා. on කරගත්තාම පේන ඇති ඔයගොන්ට ඉතින් ලස්සනට දුමක් යනවා. ඉතින් ඇත්තටම මේ දුමෙන් තමයි AC එක එන්නේ. ඉතින් ඇත්තට මේක වෙන්නේ වතුර වාෂ්ප වීමක්. ඇත්තටම මේ අපි පුරවපු මුළු මේකම හිස් වෙනවා විනාඩි 15කින් විතර වගේ හිස් වෙනවා. ඉතින් ඒත් එක්කම මේ දුම කිසිම ඇඟට අහිත කරන්නේ නැහැ. ඊටාම සෞඛ්‍ය ආරක්ෂිතයි. ඉතින් බය වෙන්න තු ඕගොල්ලොත් අරන් යූස් කරන්න. ඉතින් අතන මේ තියෙන ඒගොල්ලෝගේ සර්කිට් එක මෙතනින් තමයි ඒගොල්ලෝගේ ලයිට් පත්තු වෙන්නේ. ඉතින් ලයිට් විවිධ විදිහේ ඩිසයින් වලට ලයිට් එක පත්තු වෙනවා. ඉතින් ඒත් එක්කම තියෙන හැපැත්තෙන් humidifier එකේ ඒ කූරෙන් තමයි වතුර උරාගෙන අපිට AC එක ලබා දෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඒගොල්ලෝ ලෝගෝ උද්ගහලා තිනවා ඒ කම්පැනි T කියලා. ඇත්තටම ඉතින් බය වෙන්න දෙයක් නැහැ. ඕගොල්ලෝ යූස් කරලා බලන්න. ඉතින් ඇත්තටම ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් මේකේ humidifier එක normal වෙනද පොලේ ගන්න කිව්වොත් ඕගොල්ලන්ට රුපියල් 600කට 800කට ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලෝ රුපියල් 2කට aliexpress එකෙන් මිලදී ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඒකෙන් දුම එනවා. ඉතින් ඇත්තටම මේක කිසිම ඇඟට අහිත කරන්නේ නැහැ ඉස්සෙල්ලා කිව්වා වගේම.
ඉතින් ඇත්තටම ඕගොල්ලොත් රිකමන්ඩ් කරන්න ගොඩක් කට්ටිය බය වෙනවා. ඕව රුපියල් 2කට දෙන්න ෂුවර් නෑ. ඒ ඇත්තටම බය වෙන්න දෙයක් නෑ. 100%ක් රිකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් රුපියල් 2කට තාම කිසිම බඩුවක් aliexpress එකේ අරන් නැත්තම් දැම්ම ගිහින් මං රුපියල් 2කට බඩු ගෙන්නන වීඩියෝ එක දැම්ම බලන්න. ඉතින් ඒ වගේම තමයි මගේ තව අන්බොක්සින් වීඩියෝ දෙක තුනක් තියෙනවා. ඉතින් ඔයාලා ඒව බලලා නැත්නම් ඒවැ ලින්ක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඒ වගේම ඒවත් බලන්න. ඉතින් ඔයගොල්ලන්ට Humidifier එක පාවිච්චි කරන්න පුළුවන්. තව ඔයගොල්ලෝ ක්ලාස් කරන වෙලාවක, ටීවී බලන වෙලාවක, කරන්ට් ගිය වෙලාවක, ඉතින් මේ වගේ වෙලාවල් වලටත් අපිට Humidifier එක යූස් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයාලත් මම ඉස්සෙල්ලා කිව්වා වගේම Humidifier එක දැම්ම ගිහින් රුපියල් 2කට ඕඩර් කරලා Humidifier එක යූස් කරන්න. ඒ වගේම තමයි ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් බර රතු පාට බටන් එක ඔබලා ඊට එහා පැත්තෙන් එළ බෙල් icon එකත් හොල් දාලා තියාගත්තොත් අපි ගේන වීඩියෝ එක ඉතින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා තාම අපේ වීඩියෝ එක like කරලා නැත්නම් දැන්ම like කරන්න.